ආයිබෝන් කියලා පිළිගන්නවා හිරු ටෙක් විතින් ගේන තවත් එක වීඩියෝ එකකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව තමයි කොහොමද මේ Gmail එක පාස්වර්ඩ් එක ඔයගොල්ලෝ වෙනස් කරගන්නේ කියලා. ඉතින් මේක සමහරව දන්නේ නැති වෙන්න පුළුවන්. ගොඩක් කට්ටිය නම් මේ දේ දන්නවා. ඒකට දන්නේ නැති කට්ටියට කියලා දෙන්න තමයි අද මේ යන්නේ. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ගේ Gmail පාස්වර්ඩ් එක ඔයගොල්ලන්ට මාරු කරගන්න ඕන වෙනවා. හදිසියෙවත් account එකට කවුරු හරි log වෙලා කියලා දෙනුනොත් එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ account එක safe නැහැ කියලා හිතුනොත් කාලයකට සැරයක් password එක මාරු කරලා නැත්නම් වගේ දේවල් වලට එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ password එක තියෙන්නේ පොඩි ඒ කියන්නේ identity card number උපන්දිනේ ඒ වගේ දෙයක් නැහැ. ඔයගොල්ලන්ට මාරු කරන්න හිතුනොත් මේ විදිහට තමයි මාරු කරන්න කියලා තමයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. මම මේ වීඩියෝ එකේදී phone එකකට log වෙලා මාරු කරලා පෙන්නනවා. ඊට අමතරව ඔයාගේ කම්පියුටර් එකෙන් log වෙලත් කොහොමද මාරු කරන්න කියලා පෙන්නනවා. ඉතින් මෙතනදී මුලින්ම කරන්න ඕනේ මුලින්ම යන්න ඔයගොල්ලන්ගේ browser එකකට. ඒකට Google Chrome එක හෝ ඔයාගේ phone එකේ තියෙන browser එක අවුලක් නැහැ. ඊට පස්සේ මේකට පොඩි browser Opera Mini අනම්මනම් ඒ වගේ පොඩි browser තියෙන පොඩි phone එකකින් නම් මේක කරන්න බෑ. ඒකින්ද කරන්න try කරන්නත් එපා. ඔයාලට පුළුවන් Google එකට යන්න. Google එකට ගිහිල්ලා බැලුවට පස්සේ මෙතන මේ sign in කියන එකක් තියෙනවා. ඒක ඔයා sign in වෙලා නම් තියෙන ඔයගේ account එකට අකුරක් හරි ඔයාගේ profile picture එක පෙන්වනවා. දැන් මෙතනදී මම sign in වෙලා නැහැනේ. ඒක නිසා sign in වෙන්න ඕනේ. sign in එක click කරාට පස්සේ ඔයාලට තියෙනවා ඔයාගේ account එකට log වෙන්න පුළුවන් විදිය. එතකොට ඔයා email එකයි password එකයි දීලා මේ විදිහට log වෙන්න. email එකයි password එකයි දීලා log වුණාට පස්සේ ඔයාලට මෙතන sign out කියලා පෙන්නනවා. ඉතින් මෙතනදී සමහර browser වල මෙතන ඔයාගේ පෙන්නනවා ඔයාගේ profile picture එක. ඒක නැත්තම් ඔයාලට පුළුවන් මෙතන type කරන්න Google account කියලා. ඊට පස්සේ search කරන්න. ඊට පස්සේ මේ විදිහට ගිහිල්ලා මේ account Google කියන එකට යන්න. ඊට පස්සේ මෙතනින් පෙන්නනවා go to Google account කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ Google account එක ඇතුළට යන්න. ඊට පස්සේ මෙහෙම මෙහා පැත්තට කරපුවම security කියලා එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා පල්ලෙහාට යනකොට ඔයාලට පෙන්නනවා මෙතනින් password එක අවසාන වතාවට change කරලා තියෙන කවද්ද කියන දේ පෙන්නනවා. ඉතින් මේක උඩ click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ඊළඟට ඔයාගේ password එක අහනවා අලුත් password එක මොකක්ද කියලා. අලුත් password එක දෙපාරක් මෙතනක් දීලා දෙවෙනියටත් දීලා change password කියන එක දුන්නාම ඔයාලට පුළුවන් මේ account එකේ password එක වෙනස් කරගන්න. සමහර වෙලාවට password එක change කරන්න යනකොට පරණ password එක ඉල්ලනවා. ඒක ඔයා දන්නවනේ කොහොමද දැන් ඒකට log වුන නිසා. එතකොට ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක දීලා ඔයාලට හොඳ password එකක් දීලා මෙතන change කරන්න පුළුවන්. last change කියන දිනේ අලුත් වෙනවා. එතකොට ඔයාගේ password එක මාරු වෙනවා. එතකොට අර log වෙලා තිබ්බ account වලින් සමහර වෙලාවට අහනවා log out වෙන්නද කියලා. වෙන තැන් වල log වෙලා තිබ්බනම් ඒක auto log out වෙනවා. එතකොට එහෙම නැත්නම් ඒ session එක ඒ කියන්නේ ඒක log වෙලාම තියෙනවා. ඔයා ඔයාගේ ආරක්ෂාවට නම් ඒක කරන්නේ අනිත් තැන් වල අනිත් session log out කියන එක ඇහුවොත් එහෙම අනිත් session log out කරන්න. ඒකලා අලුතෙන් ඔයාගේ password එක දීලා log වෙන්න. මම දැන් කලින් ගිහිල්ලා පෙන්නුවේ phone එකේ normal ආපු browser එකෙන්. අපි Google Chrome එකෙන් ගියොත් මේ විදිහට මේ Chrome එකේ මෙතන sign in වෙලා කියලා පෙන්නනවා මේ අකුරත් එක්ක. එතන click කරලා අපිට search කරන්නේ නැතුව manage your account කියන එකට යන්න පුළුවන්. ඒකෙන් ඔයාලට password එක මාරු කරගන්න පුළුවන් මේ security කියන එකට ගිහිල්ලා. ඒ විදිහට එක එක browser එකකින් යන විදිහ පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. මේ ක්‍රම දෙක තමයි ගොඩක් වෙලාවට තියෙන්නේ. අපි දැන් බලමු කම්පියුටර් එකකින් කොහොමද මේ password එක මාරු කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට කම්පියුටර් එක Google Chrome එක හැම කම්පියුටර් එකකම වගේ තියෙනවා. එහෙම නැත්නම් Firefox හරි කමන්නේ. ඒකට ගිහිලා ඔයාගේ log වෙලා ඉන්නවනම් මෙතන පෙන්නනවා log වෙලා ඉන්නේ කියලා. ඒක උඩ click කරලා මෙතන manage your account කියන එකට යන්න පුළුවන්. ඊට පස්සේ manage your account එකට ගියාට පස්සේ මෙතන තියෙනවා security කියලා එකක්. ඒකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහාට ගියාම අර phone එකේ වගේම පෙන්නනවා මෙතන password එක change කරපු දවස සහ ඊට පස්සේ password එක change කරගන්න පුළුවන් එතනින්. ඒ විදිහට තමයි කම්පියුටරේදී password එක change කරගන්නේ. ඉතින් මේ වීඩියෝ ඔයගලන්ට වැදගත් වුණා නම් වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඔයගලන්ට ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් පල්ලෙහා comment කරන්න අපි reply කරන්නම් අනිවාර්යෙන්ම. එන්නේ තාක්ෂණික ගැටලු ගැන අපි ඉස්සරහට videos දානවා. ඉතින් ඔයා මේකට කැමති නම් අපේ channel එක subscribe කරලා තියාගන්න කියලා මතක් කරන ගමන් ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.